ආයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකකින් අද මම ඔයාලට කියලා දෙන්නේ oven එකක් නැතුව කඩේ රසටම nice biscuit ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ කඩෙන් ගෙනාවා වගේම රසට ගොඩක් අඩු වියදමකින් අපිට මේක හදාගන්න පුළුවන්. අපි එහෙනම් බලමු රසට ලස්සනට ලේසියෙන්ම මේ nice biscuit එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට පාන් පිටි ටිකක් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව කුඩු කරගත්ත සීනි, ඒ වගේම ගාගත්ත පොල් සහ බටර් ටිකක් අවශ්‍ය වෙනවා. මේ ටික තමයි යාළුවනේ අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට අපේ පාන් පිටියකට කුඩු කරගත්ත සීනි ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට ගාගත්ත පොල් ටිකක් එකතු කරගන්නවා. මම මේ පොල් ටික පැය 4ක් විතර සාමාන්‍ය අවුවේ වේලා ගත්තා. ඒ වගේම කිරි පිටි ටික. ඊට අමතරව කෝන් පිටි. ඒ වගේම බේකින් පවුඩර්. ඒ වගේම ලුණු ටිකකුත් එකතු කරගන්නවා. ඒ වගේම ඔයාලා ගාව තියෙනවා නම් බටර් හරි එහෙම නැත්නම් තෙල් ටිකක් හරි එකතු කරගන්න. ඒ ඔක්කොම ටික දාගත්තන් පස්සේ අපි වතුර නොදා මේ ටික මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕන. මෙතනදී කිරි පිටි, ඒ වගේම බටර් සහ කෝන් පිටි අත්‍යවශ්‍ය නැහැ යාළුවනේ. ඔයාලා ගාව තියෙනවා නම් විතරක් ඒව එකතු කරගන්න. මේ විදිහට මේ ටික කලවම් කරගත්තන් පස්සේ අපි මේකට වතුර දාලා මේ ටික හොඳින් අනා ගන්න ඕන. මේ හැම ද්‍රව්‍ය අරගන්නකොට මන් දීලා තියෙන ප්‍රමාණයන්ගෙන්ම අරගන්න. මං කලින් කිව්වා වගේ මේකට දාගත්තේ පැය 3-4ක් අවුව වේලා ගත්ත පොල්. ඔයාලට කැමති නම් අම පොල් උනත් දාගන්න පුළුවන්. ඒ වගේම තමයි අම පොල් දාගන්නව නම් ඔයාලා මේකට වතුර දාගෙන ඉද්දි පරිස්සමෙන් දාගන්න. මොකද පොල් වලත් වතුර තියෙන හින්දා වතුර වැඩි වුණොත් මේක අතේ එලෙන්න බලනවා. මේක අනා ගන්න වෙලාවට බටර් ටිකක් හරි තෙල් ටිකක් හරි දාගන්න පුළුවන් නම් අතේ එලෙන්නේ නැතුව ගොඩක් හොඳින් හදාගන්න පුළුවන්. දැන් මේ පේන විදියට ඔයාලත් ඔයාලගේ පිටි මිශ්‍රණය හදාගෙන විනාඩි 2ක් විතර එක පැත්තකින් අරන් තියාගන්න. ඊට පස්සේ මම මේ විදියට ලෑල්ලක් උඩින් පිටි ටිකක් දාගෙන ඒකට අපි හදාගත්ත මිශ්‍රණයෙන් කොටසක් මේක උඩින් තියාගන්නවා. ඊට පස්සේ මේක මේ විදියට හොඳින් තුනී කරගන්න ඕන. සාමාන්‍ය මිලිමීටර් 3ක් විතර ඝනකම වෙන්න තුනී කරගන්න. ඉතින් යාළුවනේ ආතල් කිචන් එකේ මේ වගේ ගොඩක් බිස්කට් රෙසිපීස් තියෙනවා. ඔයාලට කැමති නම් ඒ ඔක්කොම වීඩියෝස් මේ වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් වලින් බලන්න පුළුවන්. දැන් මම මේ විදියට මේකේ වට ඉවත් කරගෙන අවශ්‍ය ප්‍රමාණයට බිස්කට් ටික කපා ගන්නවා. ඔයාලා මේක තුනී කරගන්න ලෑල්ල ටිකක් ඇලෙන්න බලනවා නම් විතරක් පිටි එකතු කරගන්න. එහෙම නැත්නම් පිටි එකතු කරගන්න අවශ්‍ය නැහැ. ඔයාලට කැමති විදියකට දිග පළල අරගන්න. ඒ වගේම තමයි කැමති හැඩයකට හදාගන්නත් පුළුවන්. මේ විදිහට මේක කපා ගත්තන් පස්සේ nice biscuit එකේ හැඩය ගන්න මම මේ විදිහට කැරප්පුවකින් කොන් ටික පොඩ්ඩක් අත කරගන්නවා. ඔයාලට මේ වෙනුවට කැරට් ගා ගන්න උපකරණයකින් මේක කපා ගන්න පුළුවන් නම් මීට වඩා ලස්සනට ඉක්මනින් කපා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක කපා ගත්තන් පස්සේ ලස්සනට හිල් කරගෙන මේක උඩින් සීනියට 2-3ක් ඉහ ගන්න. දැන් මම මේ විදිහට අපේ බිස්කට් ටික පොඩි ට්‍රේ එකක් උඩින් තියාගන්නවා. තියාගෙන ට්‍රේ එක තියාගන්න පුළුවන් තරමේ ලොකු භාජනයක් අරගෙන ඒකෙන් ආධාරකයක් තියාගන්නවා. ඊට පස්සේ ඒ ආධාරක උඩින් අපේ ට්‍රේ එක තියාගෙන මේක හොඳින් වහලා විනාඩි 15ක් විතර සාමාන්‍ය ගින්දරේ මේක හොඳින් රත් කරගන්න ඕන. ඇතුළට වතුර දාන්න නැතුව තමයි යාළුවනේ අපි මේක රත් කරගන්නේ. මේක oven එකේ හදනවා නම් ඒ හදාගන්න ඕන විදියත් මම වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. ඒ විදිහට හදාගන්න. දැන් මේ තියෙන්නේ විනාඩි 15කට විතර පස්සේ මගේ බිස්කට් ටික දැන් ඔයාලට පේන හොඳ ලස්සන පාටකට ඇවිල්ලා තියෙනවා. මේ වෙලාවේදී මම මේ ටික ට්‍රේ එකෙන් අයින් කරගන්නවා. ඒ වගේම තමයි ඔයාලත් මේක අයින් කරගන්න කලින් පොඩ්ඩක් ඇඟිල්ලෙන් ඔබලා බලන්න හොඳට මේ වෙනවද කියලා. එහෙම වුණොත් තා ටික වෙලාවක් තියාගෙන රත් කරගන්න. සාමාන්‍ය ප්‍රමාණික ඝනකමක් තියෙනවා නම් ඉක්මනට ට්‍රේ එකෙන් අයින් කරගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි oven එකක් නැතුව කඩෙන් ගෙනා වගේ රසට ලස්සනට ලේසියෙන්ම හදාගත්ත අපේ nice biscuit ටික. ඇත්තටම යාළුවනේ පිටි ග්‍රෑම් 150කින් බිස්කට් 25ක් විතර හදාගන්න පුළුවන්. ඒ වගේම දවස් 10ක් විතර මේක කල් තියාගන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලත් අනිවාර්යෙන් මේක හදලා බලන්න. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ආතල් කිචන් channel එක හොඳයි නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් අනගෙනම යන්න. එහෙනම් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි. දීපීටයි මං ගියා.